හරි අද බලමු මේ ඇසිස්ටන්ට් පාර්කින් සෙන්සර් එක ගැන. ඉතින් මේ ඔයගොල්ලෝ දැකලා ඇති වාහනවල අර පිටිපස්සේ බෆර් එකේ වගේ ඉස්සරහක් තියෙනවා අර පොඩි නොබ් වගේ තියෙනවා මේ ෆොටෝ එකේ පේනවා මේ වගේ නොබ් වගේ තියෙනවා. ඉතින් මේවා තමයි මේ පාර්කින් සෙන්සර්ස්. ඉතින් මේවා මේ අපිට වීල් එකේ ඉඳන් වීල් එකට උනත් ෆික්ස් කරන්න පුළුවන්. වීල් එකේ ඉඳන් ඕනම වාහනයක් දක්වා මේක බස් එකක් ලොරියක් ඕන වාහනයක් දක්වා මේක වෑන් එකක් කාර් එකක් ඕන එකකට මේක සෙට් කරගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම වැදගත්. මොකද රිවර්ස් කරද්දී සහ ඉදිරියට ගනිද්දී මොකක් හරි බාධකයක් තිබ්බොත් මේකෙන් අපිට එලාම් සවුන්ඩ් එකක් යන ඒ වගේම මේ ඩිස්ප්ලේ එකකුත් තියෙනවා. ඉතින් අපි ඒ ගැන බොක්ස් එක ඇතුළේ කියලා කතා කරමු. ඉතින් මේක මුලින්ම කියන්න ඕනේ මේක මම මේ ලංකාවේ සයිට් එකකින් මිලදී ගත්ත එකක්. ඉතින් මේකේ මිල ගැන කතා කරමු මුලින්ම. මේකේ එන එක ඒ කියන්නේ මේකේ සෙන්සර්ස් ප්‍රමාණය අනුව මේකේ මිල වෙනස් වෙනවා. ඉතින් දැන් මේක සෙන්සර්ස් 4 ගණන්. ඒ කියන්නේ පිටිපස්සේ බෆර් එකට විතරක් සාමාන්‍ය සෙන්සර්ස් 4ක් එනවා. ඒ 4 තියෙන යුනිට් එක සාමාන්‍ය 3500ක් වගේ වේවි. ඒ වගේම දැන් මම අරන් තියෙන මේ සෙන්සර්ස් 6 එක මේක අපිට ඉදිරියේ කියන්නේ ඉස්සරහ බෆර් එකටත් දෙකක් ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේක වුණා 5500ක්. ඒ වගේම තව එකක් එනවා ඉදිරියේ බෆර් එකටත් සෙන්සර්ස් 4ක්. එතකොට ඔක්කොම සෙන්සර්ස් 8යි. ඒක මීටත් වඩා මිල ටිකක් වැඩි. ඉතින් මේක කොහමද සෙන්සර්ස් 6 එක. ඉතින් මම සෙන්සර්ස් 6 එක තමයි මිලදී ගන්න තියෙන්නේ. ඉතින් මේක හරි අපි බලමු මේක බොක්ස් එක මොන වගේද කියලා. ඉතින් මම මුලින්ම මිල ගැන කතා කරේ. ගොඩක් අය මේකේ මිල අහන නිසා ඉතින් ඇත්තටම ගෙවන ගන්නට වටින දෙයක්. ඉතින් අපි බලමු මේක වගේ තමයි බොක්ස් එක බලන්න වෙන්නේ. මෙතන ඇසිස්ටන්ට් පාර්කින් සෙන්සර්ස්. ඒ වගේම මෙතන ගහලා තියෙන sensor with self inspection functions කියලා මේ ෆන්ක්ෂන් ටික. ඔගේ මෙතන වාහනයක් ඇඳලා මේ වගේ පාර්කින් සෙන්සර් එක ෆික්ස් කරලා තියෙන විදිය පෙන්නලා තියෙනවා. ඉතින් ඒ වගේ මේ පැත්තේ බොක්ස් එකේ මේ සයිඩ් එකේ අපිට මේ කලර්ස් වලින් මේ සෙන්සර්ස් මිලදී ගන්න පුළුවන්. මොකද වාහනේ බෆර් එකේ පාට අනුව සිල්වර්, බ්ලැක්, වයිට්, ග්‍රේ වගේ බෆර්ස් තියෙන. ඉතින් බෆර් වල පාට අනුව අපිට මේක තෝරලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ තියෙන දේවල් මේ LED ඉන්ඩිකේටර් එක, බසර් එක වගේ සෙන්සර්ස් ටික ඒ වගේ ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඒ වගේම මේ සයිඩ් එකේ තේරිකම තමයි තියෙන්නේ. මේ වගේ තමයි ලස්සන හොඳ හුරුබුහුඩි බොක්ස් එකක එන්නේ. අපි ඉතින් වැඩි කතා නැතුව මේක ඕපන් කරලා බලමු මොන වගේද කියලා. මේ වගේ තමයි බලන්න පුළුවන් ඉන්නේ. දැන් මම කිව්වා මේක සෙන්සර්ස් 6 එක. ඉතින් මේක 8 එක ගන්නවා තව සෙන්සර්ස් දෙකක් වැඩි වෙනවා. ඒ වගේම 4 එක ගන්නවා තව දෙකක් අඩු වෙනවා. ඉතින් මේ වගේ තමයි අපිට බලන්න පුළුවන් ඉන්නේ. මම කියලා දෙන්නම් මේ කොහොමද සවි කරගන්නේ කියලා. ඉතින් මුලින්ම අපිට මේ වගේ පවර් වයර් එක හම්බෙලා තියෙනවා. මම මේක අයින් තියාගන්න. ඒ වගේම අපේ සෙන්සර්ස් ටික තමයි තියෙනවා. සෙන්සර් ටික එළියට ගන්න. හරිම සෙන්සර්ස් ටික නම් එල්ල ගත්තා. ඉතින් ඊළඟට අපිට බලන්න පුළුවන් වෙනවා මේ ඩිස්ප්ලේ එක. මේකේ ඩිස්ප්ලේ එකේම තමයි බසර් එක තියෙන්නේ. ඒ කියන්නේ අර පීප් පීප් ගන්න සවුන්ඩ් එක එන්නේ මේකෙම තමයි. මේක මම අයින් කියන්න. ඒ වගේ මේක තමයි මේන් යුනිට් එක. හරි මේ ටික තමයි බොක්ස් එකේ බලන්න පුළුවන්. ඒ වගේම අපේ ඉන්ස්ටලේෂන් ඩයග්‍රෑම් එකක් දීලා තියෙනවා. මේක බලන්න උනත් අපිට සවි කරගන්න පුළුවන්. මොකද මේක ඔය තැනකට ගිහලා සවි කරගන්න ගියොත් ඒකට මුදලක් දෙන්න ඕනේ. ඉතින් මම අද කියලා දෙනවා මේක තනියම ගෙදරදීම ඔයා සවි කරගන්න පුළුවන් විදිය මේක බලන්න උනත් කරන්න පුළුවන්. වයරින් ඩයග්‍රෑම් එකක් දීලා තියෙනවා මෙතන. මේක නම් අපිට ඕනේ. ඒ වගේ මෙතන පොඩි ස්ටිකර්ස් දෙකක් දීලා තියෙනවා. මේ දෙක මවුන්ට් කරගන්න සාමාන්‍යයෙන් මේ මේන් යුනිට් එකටත් මේක අලෝ ගන්න උනත් පුළුවන් අපේ බොඩි එකේ කොහේ හරි. මෙතන ස්ක්‍රූ දෙකක් දාන්න පුළුවන්. ඒ වගේම අපේ මේ ඉන්ඩිකේටර් එක අලව ගන්නත් තියෙන පොඩි ඩබල් ටේප් එකක්. ඒ වගේම මෙතන අපිට මේ ග්‍රිල් එක කටුව දීලා තියෙනවා. මේකෙන් පුළුවන් අපිට බෆර් එක විද ගන්න. මොකද මේක දාන්න අපිට බෆර් එක විද ගන්න වෙනවා ඉස්සරහ සහ පස්ස පිටිපස්සේ තියෙන බෆර් එක. ඉතින් මේක විද ගන්න ලොකු ඩ්‍රිල් කටුවක් ඕන නිසා මේක ඒගොල්ලෝ ලබා දීලා මේක අපිට ඩ්‍රිල් එකට දීලා දාලා මේ විද ගත්තම මේ සිදුර විද ගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය තැන් වලින් මේක විද ගන්න පුළුවන්. ඒක තමයි මේ ඩ්‍රිල් කටුව දීලා තියෙන්නේ. ඉතින් ඒක තමයි බොක්ස් එක බලාගෙන පුළුවන් ඉන්නේ. බොක්ස් එක පොඩක් පැත්තකින් තියෙනවා. හරි මේක ගත්තම දැන් ඔයාලට පේනවා දැන් සෑහෙන වාර ගොඩක් තියෙනවා. දැන් මම මේක පොඩක් අයින් තියාගන්න ඩිස්ප්ලේ එක. ඔයාලට පේනවා මෙන්න මේ පිටිපස්සට එන සෙන්සර්ස් 4 ටික වයර් කෝඩ් එක මේ වගේ කියන්නේ. ඒ 4 සමානයි. කියන්නේ අර අනිත් දෙක වගේ නෙමෙයි. මේ දෙකේ වයර් 4 සමානයි. ඒ කියන්නේ මේ පොඩ වයර් කොටයි. ඒ කියන්නේ මේක පිටිපස්සෙන් සවි කරන්නේ මේ පිටිපස්සේ 4. ඉතින් මේ පිටිපස්සේ 4 සවි කරනාම සාමාන්‍යයෙන් පිටිපස්සේ තමයි මේ යුනිට් එක සවි වෙන්නේ. එතකොට මේ පිටිපස්සේ බෆර් එකට සෙට් වුණාට පස්සේ මේක මෙතෙන්ට යුනිට් එකට එන පුළුවන් ගාන තමයි වයර් දීලා තියෙන්නේ. ඉතින් මේක පිටිපස්සෙම තමයි සවි කරන්න වෙන්නේ මේ යුනිට් එකත්. ඒ වගේ මේ වයර් දීලා තියෙන්නේ අර පිටිපස්සෙම ලයිට් වලින් සප්ලයි ගන්න. මොකද බ්‍රේක් එක රිවර්ස් එක වගේ මම ඒ ඉස්සරහට කියලා දෙන්න. ඒ වගේ මේ ඉස්සරහට එන දෙක මෙතෙන්ට යකම් මේ වගේ නෝමල්
මේ වයර් දෙකම ඇවිල්ලා ඊට පස්සේ මෙතනින් එක්ස්ටෙන්ඩ් වෙන තව වයර් එකක් ගහලා තියෙනවා. ඉතින් මේකෙන් වෙන්නේ ඉස්සරහා සවි කරන සෙන්සර්ස් දෙක හෝ හතර පිටිපස්සට වෙන්න ඕන නිසා තමයි මේ එක්ස්ටෙන්ඩ් කරන වයර් දෙකක් වෙනම දීලා තියෙන්නේ. ඉතින් ඒක අපිට අඳුර ගන්න පුළුවන් ලේසියෙම ඔය තමයි තියෙන්නේ. ඉතින් වයර් ඉතින් මේ මේන් යුනිට් එක ගැන කතා කරමු. මේක තමයි මේන් යුනිට් එක. ඉතින් මේකේ බිල්ඩ් ක්වොලිටි උනත් ටිකක් හොඳ අතර තියෙන. මොකද මිලේ හැටියට ඇත්තටම වටිනවා. ඒ වගේ මේ සෙන්සර්ස් උනත් මිලේ හැටියට ඇත්තටම වටිනවා. මොකද මේ වගේ එකක් මොකද අපිට හදා ගන්නත් බෑ මේ වගේ මුදලකට. ඉතින් මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ යුනිට් එක. මෙතන ගහලා තියෙනවා පවර් ලයින් එක, මොනිටර් ලයින් එක. ඒ වගේ මෙතන සෙන්සර්ස් 8ක් තියෙනවා මේක සපෝට් කරන යුනිට් එකක්. දැන් අපි හතරක් ගත්තොත් මේ A1, B1, C1, D1 හතරට. ඒ වගේම ඉතුරු සෙන්සර්ස් ඒ කියන්නේ ඉස්සරහට යන සෙන්සර්ස් හතර A2, B2, C2, D2 යනකම් තමයි ෆික්ස් කරන් තියෙන්නේ. දැන් මේ 1 වලින් තියෙන ටික පිටිපස්සේ ටිකත් 2 වලින් තියෙන ටික ඉස්සරහට ටිකක් තමයි තියෙන්නේ. මම කියලා දෙනවා සෙට් කරන විදිය. ඊට පස්සේ මේ මෙතන මේක තමයි මොනිටර් ලයින් එක. මොනිටර් කියන්නේ මේ ඩිස්ප්ලේ ලයින් එක. ඉතින් අපි ඒක ඩිස්ප්ලේ ලයින් එක මේ විදිහට අපිට මෙතෙන්ට කනෙක්ට් කරගන්න පුළුවන්. මම මේක කනෙක්ට් කරාම හරිම ලේසි මේ විදිහට මේක කනෙක්ට් කරාම මේකත් අපිට පිටිපස්සේ යුනිට් එකේ ඉඳන් ඉස්සරහා අපේ ඩෑෂ්බෝඩ් එකේ හෝ කණ්ණාඩියේ අලව ගන්න පුළුවන් විදිහ තමයි මේ වයර් එකක් දීලා තියෙන්නේ. මේ වයර් එකක් ටිකක් දිග වයර් එකක්. ඉතින් ඒ විදිහ තමයි මේ යුනිට් එක පිටිපස්ස සවි ගන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් මම මේක මොනිටර් ලයින් එක ෆික්ස් කරගත්තා. ඊට පස්සේ අපිට තියෙන පවර් කේබල් එක. ඔන්න මේ පවර් කේබල් එක ගැන කතා කරද්දී දැන් මේක අපිට වෙන වයර් තුනක් තියෙනවා. දැන් මම මේක ප්ලග් කරගන්නම් මෙතෙන්ද. මේක ප්ලග් කරගන්න පුළුවන් රතු පාටයකට. මාරු වෙන්නේ නැහැ මේ පැත්ත. මොකද මේ උඩ කට්ටයක් තියෙන නිසා මේ වයර් ගුණත් මාරු වෙන්නේ නැහැ. ඉතින් මම මේක ප්ලග් කරගත්ත මේ පවර් ලයින් එකට. ඔයාලට පේනවා දැන් මේක වයර් තුනක් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් ඔයා සෙන්සර්ස් 4ක් ගන්නවා නම් මේ කහ පාට වයර් එක හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ සෙන්සර්ස් 4 කියන්නේ පිටිපස්සට විතරයි. දැන් මම මේ සෙන්සර්ස් 6ක හෝ 8ක මිලදී ගන්නවා නම් මේ අමතර කහ වයර් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් ඔයා මේක සාමාන්‍යයෙන් මේක මේ මම සෙන්සර්ස් 4ක් ගැන කතා කරා. දැන් මේක කළු පාට එක රින ලයින් එක. මේක අපේ බොඩි එකේ කොහෙද හරි එර්ත් කරන් තියෙන්නේ. මේක එර්ත් කරාම මේ රතු පාට වයර් එක අපි සප්ලයි දෙන්න ඕන අපේ පිටිපස්සේ ලයිට් එකේ දෙපැත්තේ මෝන් ලයිට් එක රිවර්ස් ලයිට් එක පත්තු වෙන එකේ ධන ලයින් එක තමයි මේක දෙන්න ඕන. රිවර්ස් ලයිට් එකේ ධන ලයින් එක තමයි මේක දෙන්න ඕන. එතකොට රිවර්ස් එක ඔන් කරු ගමන් ඒක අපි රිවර්ස් එකට ගන්නකොට මේ සෙන්සර්ස් ඔටෝ ඔන් වෙලා අපි රිවර්ස් එකට ගන්නකොට මේ සෙන්සර්ස් වැඩ ගන්න ගන්නවා. ඒ කියන්නේ සාමාන්‍ය බාධකයක් තියෙනවා මේ සෙන්සර්ස් වලින් අපිට ඉන්ඩිකේට් කරනවා. ඒ වගේ මේ ඩිස්ප්ලේ එකනොත් ඒක මොන පැත්තෙන්ද කියලාත් මේක බලන්න පුළුවන් මේ left right ඒක මම කියන්න ඉස්සරහට ඒකත් බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මේක කළු එක ග්‍රවුන්ඩ් එක ඒ වගේ මේ රතු එක අපේ රිවර්ස් එකේ ධන ලයින් එක තමයි දෙන්න ඕන. ඉතින් ඒක බලා ගන්න ලේසි. රිවර්ස් එකේ ධන ලයින් එක මැදින් එන පින් එකට දුන්නා. ඒ බල්බේ මැද පින් එක තමයි ධන ලයින් එක විදිහට එන්නේ. ඉතින් ඒ වගේම අපිට බලන්න පුළුවන් මේ කහ ලයින් එක දැන් මේක මම සෙන්සර්ස් 6ක නිසා මේ කහ පාට එක අමතරව වෙලා තියෙන. ඉතින් මේක තමයි අනිත් ලයින්. ඒ කියන්නේ මේක ඉදිරියට යනවා නම් අපි ඉදිරියට ඒ කියන්නේ ඉස්සරහා බෆර් එකට සෙට් කරන සෙන්සර්ස් දෙක තමයි මේ දෙක හෝ හතර. ඉතින් ඒක ඔන් වෙන්න ඕන සාමාන්‍යයෙන් අපි පිටිපස්සට ගන්න ඉදි නෙමෙයි ඉදිරියට යද්දි. ඒ කියන්නේ අපි එතකොට මේක ෆික්ස් කරන්න ඕනේ මේ කහ පාට ලයින් එක බ්‍රේක් එකේම පිටිපස්සෙන් බ්‍රේක් එකේ ධන ලයින් එකට ෆික්ස් කරනම් හරිද. සාමාන්‍යයෙන් එතකොට වෙන්නේ අපි දැන් ඉදිරියට මොකක් හරි බාධකයක් තියෙනවා වාහනේ ඉදිරියට මෙහෙම ගන්නකොට සාමාන්‍ය බ්‍රේක් එක පාගන ගමන් තමයි ගන්න. එතකොට තමයි සෙන්සර්ස් ඔන් වෙන්නේ ඉදිරියේ. මොකද රිවර්ස් එකට ගන්න ඉදිරියේ ඔන් වෙන්න අවශ්‍ය නැති නිසා තමයි මේ විදිහට වෙනම වයර් එකක් දීලා තියෙන්නේ. අපි මේ බ්‍රේක් එක සාමාන්‍යයෙන් එකපාරට ගන්න බ්‍රේක් එක පාග ගන්නකොට මේ සෙන්සර්ස් ඔටෝ ඔන් වෙලා අපි ඉදිරියට ගන්නකොට අපිට ඉන්ඩිකේට් කරලා පෙන්නනවා ඉදිරියේ මෙහෙම බාධකයක් තියෙනවා කියන්නේ. එතකොට රිවර්ස් එකේ ඒවා ඔන් වෙන්නේ නැහැ. මොකද බ්‍රේක් එකේ පාගනකොට බ්‍රේක් එකේ ලයින් එකක් තමයි මේකට යන්නේ. ඒ විදිහට තමයි මේ සෙන්සර්ස් වැඩ ගන්න. ඉතින් ලොකු දෙයක් නෑ. මේක ඕන කෙනෙකුට සවි කර ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට සෙන්සර්ස් සවි කර ගන්න තියෙන මේ ආකාරයට ඉතින් මම කලින් කිව්වා වගේ මේ A1 B1 D1 යනකම් අපේ පිටිපස්සට එන සෙන්සර්ස් හතර තමයි මේ විදිහට ප්ලග් කරගන්න පුළුවන්. මම එකක් ප්ලග් කරගන්න මේ විදිහට A1 එක. ඒ වගේම මෙතන තියෙනවා අපිට ඉදිරියට යන ඒවා A2 B2 ඒ විදිහට තමයි මෙතන ෆික්ස් කරගන්න තියෙන්නේ. ඉතින් මම එකක් දැනට ඔන් කරලා පෙන්නන්න. මොකද මෙතන ඔක්කොම ඔන් කරොත් මේක මොකද ස්පේස් එක අඩු නිසා මේ ඔක්කොම සෙන්සර්ස් බ්ලින්ක් වෙන ගන්න. ඒ කියන්නේ සවුන්ඩ් එක එනවා. මොකද මෙතන එයා ඩිටෙක්ට් කරගන්න සාමාන්‍ය මෙතන ඉඩ නැහැ කියලා. ඉතින් අපි බලමු එකක් මම මෙතන ප්ලග් කරගත්තා. මේක පොඩ්ඩක් පවර් ඔන් කරලා බලමු මොන වගේද තත්ත්වය කියලා. මම මේ අමතර සෙන්සර්ස් ටික පොඩ්ඩක් අයිතින් තියාගන්න. මොකද මෙතන ඉඩ මදි නිසා. හරි මම ඔයාලට කිව්වා දැන් මම මේක මේ පිටිපස්සට යන ලයින් එක සෙට් කරමු නිසා මම මේක මේ ලයින් දෙක විතරයි ගන්න. මොකද කහ පාට එක ගන්නවා නම් මේ A2 B2 ඒ වලට
ප්ලග් කරලා තියෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඒ ලයින් එක ඔන් වෙන්නේ. ඉතින් මම දැනට සප්ලයි දෙන්න මේ 12 වෝල්ට් බැටරියක් ගෙනල්ලා තියෙනවා ඇම්පියර් 7. ඉතින් මේක ඇම්පියර් ගන්න කිසිම ගාඩුවක් නැහැ. ඕන වාහනයක සෙට් කරන්න පුළුවන්. හැබැයි මේක 12 වෝල්ට් වලට එහා කියන්නේ 24 වගේ දුන්නොත් මේක පිච්චෙන්න පුළුවන්. එහෙම නම් මේ 24 වෝල්ට් හදපු යුනිට් තුත් තියෙනවා. ඉතින් දැන් මේක නම් 12 වෝල්ට් එකක් නිසා මම මේක මගේ වාහනේ සයි ගන්න ගත්ත එක නිසා තමයි මම 12 වෝල්ට් අරන් තියෙන්නේ. මේක ඇම්පියර් ප්‍රමාණය වැඩි වුණාට ගැටලුවක් නැහැ. ඇම්පියර් වැඩි වුණාට යුනිට් එකේ ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. මොකද අවශ්‍ය ඇම්පියර් ගන්න විතරයි මේ යුනිට් එකට ගන්නෙ. ඒකට වෝල්ටේජ් නම් වැඩි කරගන්න එපා. එහෙම වුණොත් මේක පිච්චිලා යනවා. ඒ වගේම කියන්න ඕනේ මේකේ ධන ඍණ මාරු කරගන්නත් එපා. දැන් මම මේ දැනට පෙන්නන්න ඕන නිසා මේ බැටරි එක ගෙනාවා. මම මේකට සෙට් කරලා පෙන්නන්නම් මේක වැඩ කරන විදිය. මේ ධන ලයින් එක ධනටත් ඍණ ලයින් එක මෙතන මම ඍණටත් සෙට් කරනවා. දැන් වර පේන්නේ නැති මේක ලින්ක් වෙන ගත්ත මම පොඩක් එහාට ගත්තා. මේ විදිහට තමයි අපිට බලන්න පුළුවන් වෙන්නේ. මේක ඩිස්ප්ලේ එකක් තියෙනවා. දැන් මේක මේ ඉන්ඩිකේට් කරන අපිට කොච්චර බාධකයක් තියෙනවද කියලා. ඉතින් මේක මේ මම පොඩ අත එහා මෙහා කරලා පෙන්නන්න මේ විදිහට. මම පොඩක් මේක මේ පොඩ ඉස්සරහට මට පේන ගන්න නැහැ සෙන්සර් එක. මම මේ ආයෙත් දාන්න සෙන්සර් එක වැඩ කරන විදිය. ඉතින් මේ විදිහට මම අත ඉස්සරහට පස්සට ගනිද්දි මේකේ පේනවා දැන් මම මේක සෙට් කරලා තියෙන left side එකේ left side එකට තමයි sensor එක plug කරලා තියෙන්නේ. ඒ නිසා මේ left side එක පෙන්නන්නේ. left side එක A1 වලින් left side එකට ගිහලා තියෙන්නේ. ඉතින් දැන් මම මේක අත ඉස්සරහට කරනවා. ටික ටික මේ ඉලක්කම් අඩු වෙවි. මම පොඩ ඉස්සරහට ගන්නකොට ඔයාලට පේනවා 0 වුණා. දැන් ඒ කියන්නේ උඩරින්ම ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි මේ බස් එක වැඩිගෙන තියෙන්නේ. දැන් මේක ඈත් වෙනකොට sound එක ටික ටික අඩු වෙනවා. මේ විදිහට තමයි ඉතින් ඇත්තටම වටිනවා. මොකද මේ අපිට reverse camera එකකින් බැලුවට වඩා මේකෙන් ඒ කියන්නේ මේක අපිට දැනගන්න පුළුවන් මොකක් හරි බාධකයක් තියෙනවා නම් ඇත්තටම මේකේ sound එක beep වෙන නිසා මොකද reverse cam එකෙන් ළඟම තියෙන දෙයක් වුණත් හරියට පැහැදිලි නෑ. ඒ කියන්නේ ඒක හරියටම නිශ්චිත කරගන්න බෑ. ඉතින් කැමරා එකට වඩා මේක ඇත්තටම වටිනවා මේ sensor එක. දැන් මම මේක පැත්ත plug කරන නිසා මේක පැත්තක් වැඩ ගන්න. දැන් මම අනිත් පැත්ත plug කරනවා. මේ පැත්තම මේ වගේ display එක වැඩ කරනවා. ඉතින් මෙතන ඉඩ නැහැ නිසා මේ plug කරන්න බෑ. ඉතින් මම වීඩියෝ එක අවසාන දාන්න මම මේක වාහනේට ෆික්ස් කරපු විදිය. හරි මම sensors ටික high කරගෙන තියෙන මේ මෙතන එකයි sensors හතරක් high කරලා තියෙන. ඉතුරු දෙක ඉස්සරහට high කරන් තියෙන. ඉතින් මේ වෙලාවේ මම ඉස්සරහට high කරේ නැහැ sensors ටික පිටිපැත්තට විතරක් high කරලා බැලුවේ මේ කොහොමද වැඩ ගන්න කියලා. ඉතින් ඇත්තටම හොඳටම වැඩ කරනවා. වඩ පෙන්නන්න නිසා මම වීඩියෝ කරේ. මෙතන කොහොමද high කරලා තියෙන කියලා මේ අර අපේ drill කාටුවෙන් විදලා මේ ටික ගන්නට දාගෙන මේක වයිරින් එක කෙලින්ම අරන් ඇතුළට තියෙන්නේ. ඇතුළට අරන් අපේ මෙතන ලයිට් එක තියෙනවා. ලයිට් එකෙන් අපිට ගන්න පුළුවන් රිවර්ස් එකට ගන්නවා. රිවර්ස් එකේ සෙන්සර්ස් වෙනම ඔන් වෙනවා. ඒ වගේම අපි ඉස්සරහට ගන්නවා නම් ඉස්සරහට සෙන්සර්ස් ඔන් වෙන්නේ බ්‍රේක් ලයින් එකේ. ඉතින් රිවර්ස් එකට ගන්න ඕන රිවර්ස් ලයිට් එකේ දාන සප්ලයි එකත් ඒ වගේම බ්‍රේක් එකට ගන්න ඕන බ්‍රේක් එකේ දාන සප්ලයි එකත්. ඉතින් ඒ වයර්ස් දෙකම ඉස්සරහට අරගෙන යුනිට් එකට ගහලා දෙනවා. මම කලින් පෙන්නපු යුනිට් එකට. එයා බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ වගේම ඉස්සරහට පෙන්නන අපේ යුනිට් එක හයි කරලා තියෙන තැන. ඉතින් මේ විදිහට තමයි අපේ ඉස්සරහ යුනිට් එක බලන්න පුළුවන්. මම මේ ඩෑෂ්බෝඩ් එකෙන් අපේ යුනිට් එක තියාගෙන තියෙන යුනිට් එක කියන්නේ මේ ඩිස්ප්ලේ එක යුනිට් එකේ තියෙන පිටිපැත්තේ. මොකද අර යුනිට් එකෙන් එන අවුට්පුට් එක තමයි මේ ඩිස්ප්ලේ එකට සෙට් කරලා තියෙන්නේ. ඉතින් මේක අර බ්‍රේක් එක පාගද්දි මේ විදිහට බ්‍රේක් එකට මේක මැද ඉන්ඩිකේට් වෙනවා. ඒ වගේම රිවර්ස් එකට දැම්මොත් මම පෙන්නන්නම්. හරි දැන් මම රිවර්ස් එකට දැම්මා. රිවර්ස් එකට දැම්මොත් මේ විදිහට දෙපැත්තෙන් මේ දෙක අමතරව ඔන් වෙනවා ලයිට් දෙක. ඒකෙන් අපිට බලන්න පුළුවන් රිවර්ස් එකේ වැඩ තියෙන්නේ කියලා. ඉතින් බලමු මේක පොඩ්ඩක් මේ ස්ටාර්ට් කරලා කොහොමද වැඩ ගන්න කියලා. හරි මම පෙන්නන නිසා මම පුටුවක් තියාගත්ත මේ දකුණු අත පැත්තෙන් අපි බලමු මේ පොඩ්ඩක් පස්සට අරගෙන කොහොමද සෙන්සර් එක වැඩ ගන්න කියලා. හරි මම දැන් රිවර්ස් එක දාගන්නවා. බලමු රිවර්ස් එකට දාලා. මේ විදිහ සෙන්සර් එක වැඩ පේනවා. ඔන් වෙලා තියෙනවා. පොඩ්ඩක් පස්සට ගමු බලමු. මේ විදිහට ටික ටික වැඩි වෙනවා. ඒ කියන්නේ අපේ අර පුටුවට ලං වෙන වැඩේට වෙන්නේ ඉස්සරහට ගත්ත මේක අඩු වෙනවා. හරි මේ විදිහට තමයි යුනිට් එක වැඩ ගන්න. ඉතින් ඇත්තටම වටිනවා. මොකද මේකේ දෙපැත්ත වෙන වෙනම අපිට පෙන්නනවා මේක left right. ඉතින් අර වීඩියෝ පෙන්නුවා වගේ කලින් පෙන්නුවා වගේ ඇත්තටම වටිනවා මේ සෙන්සර් එක නම්. ඉතින් මොකද අද වීඩියෝ එක ගැන හිතන්නේ ඔයාලා අදහසක් පළවෙනි කමෙන්ට් කරන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා ඒකත් කමෙන්ට් කරන්න. මම ඒකට රිප්ලයි එකක් දානවා. ඉතින් අපත් මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න අපේ channel එක subscribe කරන්න පල්ලෙහාදී රතු බල subscribe button එක click කරලා ඊට හැබැයි bell icon එකත් click කරලා all දාන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝක් දාපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බ වෙනවා. මට සුබ දවසක්. අපිට plus